තිබ්බටම මදි පින්නතුනි කණ්ඩ පින තියෙන්න ඕනේ. අදින්න පුබ්බකට හම්බුනේ ඇයි? මං කියන්නේ මේ බොහොම ඉන්න කෙටි කාලය තුල අපි කරගන්න දේවල් වල කිසි ප්‍රතිඵලයක් නැති වෙනවා. ඔය බල්ලොන්ට කැම දෙනව නේද? අපූර්වට ගෙදර බල්ලට අයියේ බත් දාලා බලාගෙන ඉන්න පාර යන බල්ලෝ ඇවිල්ලා කනවාද කියලා. පොල්ලක් තියාගෙන ඉන්නේ. කනවා නම් ගෙදර එකා විතරනේ. පිටේ ගසනවා පිටේ උඟාවොත් එහෙම. හම්බ කරගෙන කණ්ඩ බැරි හින්දානේ හොයාගෙන ගන්නේ. මං කියන අනුකම්පාවේ තරම් බැරි වෙලාවත් පූස හාල් මැස්ස මුල පතුරු ගැහුවොත් එහෙම. ඒකට සුමානයක් බත් නැහැනේ ගෙදරින්. ඔය මම දැකලා තියෙනවා මෙහි ඉන්නවද බයිසිකල් වලට පන්නන බල්ලෝ නැහැ. මේ කොල්ලොන්ගේ මහ තියෙන බලු වැඩ. පොළු කෑලි අරගෙන යනවාර පන්නන එකයි කටට ගහනවා. ඔවුන්ගේ දත් කැඩුනම කවුද බෙහෙත් කරන්නේ? මට හොඳ අත්දැකීම් තියෙන ඔය ගෙදර ගිහිල්ලා ඉන්නකොට අර බල්ලෝ කණු වලට මුත්‍රා කරනවානේ. කිරියත්තා කෙනෙක් මට එක පාරම කිව්වා කෑ ගහන්න එපා හත් දෙනා දෙන්නලු. උන්දා ගියත් එහෙන ඉංජිනේරු ගල්පා ගියා. ඇයි ඒ? මං ආපහු බලනකොට තමයි බල්ලෙකුට මානනවා. මං ඇයි අර කණුවට මුත්‍රා කරාලු. ඒක බල්ලාගේ ගතියනේ පින්නතුනේ. අපි මොකටද බලු වැඩ කරන්නේ? පුරුදු වෙන්න. ඒ බලු වැඩ කරන්න එපා කවදාවත්. දෙන්න දීලා අතාරින්න. අදින්න බුබ්බක එක ආත්මයක ගෙදර ඉන්නකොට හාමුදුරු කෙනෙක් හැමදාම පිණ්ඩපාත දෙනවා. පන්සල් වලත් එහෙමනේ ඔය. දාන ගේනකොට බැරි වෙලාවත් ලොකු හාමුදුරුවෝ එහෙම හිටියේ නැත්තම් මූණ දෙක වෙනවනේ. ඇයි අරන්නේ උන්වහන්සේ කැමැති විදිහට දාන්න ගේනවා. බැරි වෙලාවත් දාන ගෙනල්ලා පොඩි හාමුදුරුවෝ විහාරයට යන්න ආවේ නැත්තම් එහෙම. දැන් හෙට දාන්න තියෙනවා කිව්වොත් අපේ අම්මලාට අදර ඇනින්ද යනවා දෙගමනක්වත් හැරෙනවන්නේ. මෙච්චර ගෞරවයෙන් හදාගෙන එනවා. බැරි වෙලාවත් ඕක දී ගන්න බැරි වුණා. හාමුදුරුවෝ හිටියේ නැත්තම් අපිට හොඳට මතක තියාගන්න පින්නතුනේ. දෙන්න දීලා අතාරින්න. අදින්න පුබ්බකගේ ගෙදර හැමදාම හාමුදුරු කෙනෙක් උදේට පිණ්ඩපාතය ආව මනුස්සයා දෙන්න දුන්නේ නැහැ. එක දවසක් අදින්න පුබ්බකට හිතුණා මොනා හරි දෙන්න ඕන කියලා. ගෙදරින් එළියට බහිනකොට බිරිඳට කිව්වා මොනා හරි හදලා දෙන්න. ඔච්චරයි කිව්වේ. මොකද්ද කිව්වේ? හොඳට මතක තියාගන්න ඕන වචන. අදින්න පුබ්බකට ලැබුණේ දෙන්න කියපු හින්දා මිසක් කන් දීලා නෙමෙයි. ගෙදරින් යනකොට කිව්වා මොනා හරි හදලා දෙන්න කියලා. වෙලේ වැඩ කර කර ඉන්නකොට දැන් බිරිඳට හරි සතුටුයි. බිරිඳ වෙනදට වඩා ගොඩක් හදලා දුන්නා. දැක්ක හාමුදුරුවෝ පිණ්ඩපාතය අරගෙන යනවා. අදින්න පුබ්බකට හිතුණා මොනවාද දුන්නේ කියලා බලන්න ඕන කියලා. පොර දුවගෙන ගිහිල්ලා හාමුදුරුවන්ගේ පාත්‍රය ඇදලා අරන් බැලුවා. වෙනදට වඩා හොඳට උයලා. ගෙදර ගියා. ගිහින් බිරිඳට හොඳටම බැන්න ඇයි මොකටද එච්චර දුන්නේ කියලා. අර පැහැදිලිද? දෙන්න දීලා හිත හදාගන්න. දාන්න ගෙවල් එහෙම අපි ඕන තරම් දැකලා තියෙනවා. සමහරු කියනව නේද ඔය ඔච්චර මොකටද ඌවසේර මහාඳුරු වළඳනවයි. ඔය කැවිලි පෙවිලි හැදුවට ඔවා කනවයි ඔතාගෙන යනවනේ කරන්නේ. කොහොම කියනවනේ. ඔතාගෙන යනවා හරි තම්බලා කනවා හරි එක කාගේ වැඩක්ද?
මම කඩුවෙල්ල දානයකට ගිහිල්ලා මස් වර්ග 8ක් හරි 9ක් හරි තිබ්බා. මමත් පුදුමෙන් වාගේ හුවා මෙච්චර මොකටද කියලා. ඒ මනුස්සයා මට කියනවා හාඳුරුව වළඳන්නේ නැත්තම් සද්ද නැතුව ඉන්නලු. අපිටත් හොඳ වැඩේ. බලන්න හරි අවබෝධය. වළඳන්නේ නැත්තම් සද්ද නැතුව ඉන්න. වළඳන නොවළඳන එක ඔබ වහන්සේලාගේ වැඩ. දෙන එක ඒක මගේ වැඩ. වචනයක්වත් ආයේ කියන්න කියන්නේ. මං අවසානයේ ඇහුවා වැළඳුවේ නැත්තම් ඉතින් ඒකත් ඔබ වහන්සේලාගේ වැඩන්නේ කිව්වා. දීලා ඉවරයි කිව්වා. හාල් ටික ගරනකොටම දීලා දාන්න. පලා ටික කපනකොටම දීලා දාන්න. මිනිස්සු කියනවනේ ඔච්චර ගොඩවල් මොකටද හරි බත් විසිකනවලු. ටිකක් ඇතිලු. ඔය එහෙම නම් කරන්න එපා. අදින්න පුබ්බක දෙන්න කියපු හින්දා හම්බුණා දීලා හිත හදාගන්න බැරි වෙච්ච හින්දා මොකද වුනේ? මැරිලා දවස් 7ක් ගියපු තැන අදින්න පුබ්බකගේ ධනෙ රාජසන්තක වුණා. කරත්ත වලින් බඩු මාලිගාවට අදිනවා රජ්ජුරුව බලලා කිව්වලු අනේ අදින්න පුබ්බක කෑවෙවත් නැහැනේ කියලා. මේ දෙන කරන හැම එකක්ම හරි බොහොම දානමය හැඟීමෙන් දෙන්න. සතෙකුට කෑම ටිකක් දැම්මා. නේ ගෙදර ඕන කෙනෙකුට වතුර වීදුරුවක් හරි කමක් නැහැ දෙන එක. මේ සංසාරේ කවදානම් පින්නතුනි අපි ආය වතුර ටිකක්වත් දී ගන්නද? දැන් මේ අම්මලා තාත්තලා හිතන්නේ අපි ලබනාත්මේ කවුරු වෙලා උපදී කියලාද? එහෙම සැකයක්වත් නැද්ද? සැකයක්වත් තියාගන්න එපා මිනිස්සු වෙලා උපදින්නේ නැහැ. හේතුව මිනිස්සු වෙලා උපදින්නෙම පින්නතුනි පෙර සංසාර කරපු කුසල් වලට. චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්න යන ගමනේ පාරමිතා පුරන්න විතරයි. කවද්ද හිතුනේ නිවන් දකින්න ඕන කියලා. ඒ නිසා අපේ තරුණ මහත්තුරු හොඳට මතක තියාගන්න. ඔය හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවය ඔක නාස්ති කරගන්න එපා. මේ ගෙදරක පවුලක 7-800ක් නැහැ. මනුෂ්‍යත්වය ආරක්ෂා කරගන්න බලන්න ගෙදර තුල පවුල තුල. පන්සල් වල සිල් මේ පැත්තේ වල සිල් ගන්නවනේ. පෙරවස් සමාදන් වෙනවනේ. මම මේ හෙට ඉඳන් ගෙවල් වල සිල් ගන්න කියනව නෙමෙයි හොඳේ. පන්සලේ සිල් ගන්න ඕන. මං කියන්නේ සිල් ගන්න එකේ ලාභය ප්‍රතිඵලය භුක්ති විඳින්න ඕන කොහෙද? ඒක භුක්ති විඳින්න ඕන ගෙදර පින්නතුනේ. පන්සලේ සිල් ගන්න. සමහර පන්සල් එනවා අපිට සිල් පෙන්නන්න. ඔය සමහර කිරියම්මලා අහුවෙලා තියෙනවා අපිට. හොඳම මං ප්‍රදේශයේ කොහෙද කියන්නේ මගෙන් අහනවා. අර ගෙදර යනකොට කොහේ හරි එළුව ගාලක අල්ලංග එළුව දෙන්නෙක් ඇවිල්ලා මිදුලට. එකෙක් මල් පැලයක් කනවලු අනික තැඹිලි පැලේ කනවලු. මල් පැලේ කාපු එකාට නම් හොඳ පාරක් දී ගත්තා කිව්වා. මගෙන් අහනවා පවුද කියලා. මොකෙන්ද ගහලා තියෙන්නේ? අර පැදුර හීනියට නේද උතාගෙන යන්නේ. පැදුරෙන්මයි ගහලා තියෙන්නේ. ඒ ඇවිල්ලා තමයි අහන්නේ පවුද කියලා. මේ සේරම කලස් පෙන්වන්නේ පන්සල් වල. ඔය තියෙන හික්මීම ගෙදර තිබ්බනම් මොකද වෙන්නේ? ඔය තියෙන සංවරකම පිටස්තර වුණාම ගෙදර තිබ්බනම් මොකද වෙන්නේ? ඔය ඉන්න විදිහට ඉතින් ගෙවල් වල ලස්සනට ඉන්න පුළුවන්. බලන්නකෝ තියෙන නිහතමානීකම. අමුත් තිරිසන් වගේ නේ ගෙවල් වලට ගිහපුවාම හැසිරෙන්නේ. මතක තියාගන්න.
මේ පන්සල් එන්න මේ අපිට එක එක ඒවා පෙන්වන්න දෙන්න එපා. ඔය නිහතමානීකම ඔය හැදිච්චකම අපේ ඔය සේරම තියෙන්න ඕනේ ගෙදර. ඒකනේ කියන්නේ අම්මා තාත්තා දූ දරුවනේ අනාකුලාච කම්මන්තා නොකල යුතු රැකියා අතෑරලා දාලා බුදුවරු උගන්වන්නේ මේ උතුම් මංගල කාරණා විදිහට. මුලින් ඔයත්තන්ට දේශනා කරේ පැහැදිලි කරේ මේ ජරාවට ව්‍යාධියට පත් වෙන අපි මේ විදිහට කාලය ගත කරනකොට ගෙවනකොට තව එක අවස්ථාවක් එනවා. ඒ ඔය මරණානුස්සති කමඨහං දේශනාවේ 4 වෙනි අවස්ථාව වාගේ. පින්නතුනේ නොසිතූ මොහොතක අපිට මැරෙන්න සිද්ධ වෙනවා. නොසිතූ මොහොතක මැරෙන්න සිද්ධ වෙනවා. අර මං ඊයේ පස්සර ධර්ම දේශනාවට වැඩියට පස්සේ එක තරුණයෙක් කියනවා දැන් අර මුස්ලිම් කතෝලික බේදෙන්තරෝ බණ අහනවනේ. වෙනතුනේ මේ මුස්ලිම් පල්ලියේ පූජකතුමා එනවා බණ අහන්නනේ. කතෝලික පල්ලියේ පියතුමා එනවා බණ අහන්න. දරු පවුල් පිටින් එන්නේ. මොකද්ද මේ ආශ්චර්ය? මේ තමයි ධර්මයේ ආශ්චර්යය තමයි මිනිස්සුන්ට ජීවිතයේ අතාර්ථය තේරිච්ච තැන. තරුණයා කියනවා හාමුදුරනේ හිටියේ කොළඹලු. ගමට එනකොට තාමත් පන්සලේලු ඉන්නේ. මොකවත් නැහැලු. අම්මා නැහැ. තාත්තා නැහැ. මල්ලි නැහැ. අක්කා හිටියා. සේරම නැහැ. රස්සාවට ගිහින් කොළඹ හිටියේ. කියන්න බලන්න අපිට මොනවද තියෙන අඩුපාඩු. හරි අපූර්වට අවසානයේ කිව්වා කවදා හිටියත් ඉතින් මැරෙනවනේ කියලා හිත හදාගත්තා. ඔච්චරයි. මොනවාද අපිට තියෙන ගැටලු? කිසිම දෙයක් නැහැ. එනිසා අපි හිතන්නේවත් නැහැ. මම බණ කියනකොට මැරෙන්න පුළුවන්. ඔයත් බණ අහනකොට මැරෙන්න පුළුවන්. වචනයේ ඉඳන් පරිස්සම් කරගෙන ජීවත් වෙන්න. මම මේ තරුණ මහත්තුරුන්ට යෝජනා කරන්න ඔය තරුණ කාලය තුල ඔක නිකන් නිස්කාරණේ නාස්ති කරන්න එපා. ඔය තරුණ අවධිය නිකන් අපත් කරන්න නරකයි. මේ අර ගලේවල පැත්තේ කොල්ලෝ ගංජා ගහනවද නැහැ? නැතුව ඇති. මේ හොඳයි. මොකවත් නැහැ. ඔයත්තුන්ගේ රියැක්ෂන් වලින් මට තේරෙන්නේ ගලේවල තරම් වෙන කොහෙවත් මොකවත් නැහැ කියලා. ඔය තරුණ මහත්තුරු අකාලේ නාස්ති වෙන එක නවත්තන්න. අකාලේ විනාශ වෙන එක නවත්තන්න. පුතේ කවදාවත් එක එකාගේ අතකොළු වෙන්න යන්න එපා. ඔය එක එකාගේ සිගරට් කෑලි බොන්න යන්න එපා. කිසි කෙනෙකුට පාවිච්චි වෙන්න එපා. ඔය කොල්ලොන්ගේ සාක්කුවල දැන් බැලුවත් තියෙන දුංගල පළුවක් හරි. මේ පොඩි පැටවුනේ හකු පුරවගෙන නැත්තේ අර දුංගල කුඩු වලින්. මේ කොල්ලෝ අවුරුදු 16 17 පැටව කියනවා බීඩියක් නැත්තම් වැසිකිලියක් නැහැ. මේ පොඩි කොල්ලෝ. එනිසා ඔය තරුණ අවදිය නාස්ති කරගන්න එපා. හොඳට වැඩ ගන්න. කොහොමද වැඩ ගන්න? එක්කවුවෙන් මග තරුණයා පින්නතුණු ජීවිතේ පුළුවන් තරම් කරේ ශ්‍රම දාන. පන්සලට මාසෙකට සැරයක් විතර ගමේම කොල්ලෝ ටික එක්කහුවෙලා පන්සලට එන්න. කොනක ඉඳන් සුද්ධ කරන්න. සම්බුද්ධ ශාසනය වෙනුවෙන් ශ්‍රමය දන් දෙනවා කියන්නේ ඒකයි. මේ පන්සලේ ශ්‍රමදාන වලට වැඩිපුරම එන්නේ අම්මලා තාත්තලා. අම්මලා. විල්ලි ලැජ්ජ නැති වැඩ කියන්නේ.
සමහර පුතාලා ඉන්නෝ. අම්මව බයිසිකලේ තියාගෙන ඇවිල්ලා බස්සනව නෙමෙයි බානෝ. අයරුන්දර බහින්න බෑ. බාලා අතට හැරමිටිය දීලා ශ්‍රමදානට යන්න කියනවා. අනේ උන්ද 10 විතර වෙනකන් කොහේ හරි ඉඳලා නල් ලකුණු කරනකොට ඉන්නවා කියලා කියන්නවත් පණ නැහැ. ළඟ ඉන්න කෙනාට කියන්නේ මාත් ඉන්නවා කියලා කියන්නලු. ශ්‍රමදානෙට. එහෙනම් ඔය මාස 2කට සැරයක්වත් මම යෝජනා කරනවා. තරුණයෙක් අහුවෙලා ඇවිල්ලා. ඒ හාමුදුරුව වෙනුවෙන් කරන දෙයක් නෙමෙයි. සම්බුද්ධ ශාසනය වෙනුවෙන් ජීවිතයේ දහඩිය බිඳුවක් හෙලන්න. මම බඳුනේ මේ අවස්ථා හැමදාම උදා වෙන්නේ නැහැ. මේ බොහොම පොඩි කාලයයි. ටික කාලයයි තියෙන. ඒ නිසා මම යෝජනා කරනවා කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍යාත්ම භාවයේ පුතේ නිකන් නිස්කාරණේ නාස්තිනම් කරගන්න එපා. ඔය ගලේ වල ටවුන් එකේ බලන්නකො සෙනසුරාදාට ඉරිදට. ඔය අහුමුළු ගානේ පඳුරු ගානේ කවුද ඉන්නේ? මේ ළමයි. ගලේ වල තරුණයෝ සේරම එක්ක අහුවෙන්න. එක මත් පෙත්තක්වත් මේක විකුණන්න දෙන්න එපා. මම මේ තඩි ගහන්න කියනෝනේ මේ හෙට ඉඳන් විකුණන්නේ උන්ට හොඳේ. විකුණන්න දෙන්න එපා. මේ කුඩු අයිස් තියනවද නැහැ? අපොච්චේ තියනවලු. මෙව පොලිසියට නවත්තන්න බෑ. කොල්ලොන්ට පුළුවන් නවත්තන්න. මේ ගලේ වල තරුණ මහත්තුරුන්ට හොරෙන් මේක බුලත් ඉඩක්වත් වික්කේද? කොල්ලොන්ට හොරෙන් මේක කිසි දෙයක් කරන්න බෑ. ඔය තරුණ කාලේ පිං සිද්ධ වෙයි. මම මේ කියන්නේ විකුණන උදවියට කිසි දෙයක් කරන්න එපා. තරුණයෝ මේ අවදිය බනහන් ඇවිල්ලා ජීවිතේම කැප කරන්න සූදානම්. මේ විකුණන කොල්ලෝ කියනවා හාමුදුරනේ නැවැත්තුවාලු. මම ඇහුවා මොරටුවේ කෙල්ලෙක් කොල්ලෙක්ගෙන් දැන් කොහොමද ඊළඟ නඩුවට සල්ලි හොයාගන්න? ඕකෙන්මනේ හොයන්නේ. ඒ කොල්ලා කියනවා ඇතුලේ යනවලු. නඩුවට දෙන්න අය සල්ලි හොයන්න ක්‍රමයක් නැහැ. නමුත් විකුණන්නේ නැහැ කියලා. පේනවද තරුණයෝ බනහන්න පටන් ගත්තාම? ජීවිත පරිත්‍යාගයෙන් ධර්මානුකූලව හැසිරෙන්න බලන්න. කොල්ලා අන්තිමේට කියනවා මම ගියාට තව ගොඩ දෙනෙක් ඉතුරු වෙයි කිව්වා එළියේ. ඒ නිසා මේ ගලේ වල පරිස්සම් කරගන්න. අහිංසක අම්මගේ තාත්තගේ දරුවෝ වීගෝණිය විකුණලා පන්ති ගාස්තු වලට සල්ලි දෙන්න. අල්ලපු ගෙදරින් සල්ලි ඉල්ලලා පන්ති කාඩ් එකට සල්ලි දෙන්න. කෙල්ලෝ ඊට ආපන්. පුදුම විදිහට විනාශ වෙලා තියෙන. ඔය දැක්කද විවිධ Facebook සාද කාගේ සල්ලිද අහිංසක අම්මගේ තාත්තගේ දරුවෝ. ජීවිතේ හීන ඉලක්ක මහ ගොඩක් නැහැ. සමහර අම්මලා තාත්තලා ඉන්නව විභාගේ පාස් වෙන්න නෙමෙයි ඉඳගත්තා නම් ඇති කියන තැන ඉන්නවා. ඒ ඉලක්කයව සම්පූර්ණ කරගන්න යන්න හම්බෙන්නේ නැහැ. අතරමඟින් ඒ අහිංසක ජීවිත ඩැහැ ගන්නවා බිලි ගන්නවා. ඒ නිසා මම ගලේ වලට යෝජනාවක් කරනවා. එක දුමත් ද්‍රව්‍යයක්වත් මේකේ විකුණන්න දෙන්න එපා. ඔය හරියට කොල්ල ගුලි කනවනේ දැන් ඉන්නේ. මේ පන්ති යන ළමයි. ඔය මම බැලුවා කොහේ හරි සෙඩ් එකකින් තෙල් ගහනකොට කොල්ලෝ මාව දැකලා එකපාරම hina වෙනවා මම ගුලි කාලා. මං ගෙන්නගෙන මං කොහෙද යන්නේ පන්ති. මං අයියේ ගත්ත CR පොට් ටික කොළ 4ක් ලියලා තිබ්බේ නෑනේ. කොළ 4ක් ලියලා නෑ. අර ගමේ ඉන්න අම්මා තාත්තා හිතන්නේ මොකද්ද?
පන්ති යනවා කියලා. මං සේරම කොල්ලකින් විස්තරය අහගත්තා. පව් එහෙම හැදිච්ච කණ්ඩායමක් ඉන්නවා. ඔය කවදාවත් දරුවෝ විනාශ වෙන එකදු දෙයක්වත් විකුණන්න එපා. මේ අභියෝගය අපේ තරුණ මහත්තුරු බාරගන්න. කිසි කෙනෙක් නෑ මේ වගේ කණ්ඩ බොණ්ඩ නැතුව මැරෙන්න හදන උදවිය. එක්කෙනෙකුට දෙන්නෙකුට රිදෙයි. එක්කෙනෙක් දෙන්නෙක් අපහසුතාවයට පත් වෙයි. මුළු සමාජයක් සුවපත් වෙනවා පින්නතුනේ. එනිසා භාග්‍යවතුන් වහන්සේ දේශනා කරේ ඔයනේ නොකල යුතු රස්සා අතර ඔය මත්ද්‍රව්‍ය කවදාවත් විකුණන්න එපා. ඔය කවදාවත් ඔයාට පෙළඹෙන්න එපා. ඊට පස්සේ භාග්‍යවතුන් වහන්සේ අනාකුලාච කම්මන්තා නොකල යුතු දෑ අතර තියෙනවා නේද අර වසවිස වෙළඳාම සහ පරිහරණය කියලා. ඒ අතර මෙහෙම තිබ්බට විනාඩි 45ක් ඉවර වෙලා තියෙන්නේ. හොඳේ තව බොහොම ටික වෙලාවයි තියෙන්නේ. ඉස්සර මේ ගංගෙවල් වල තිබ්බද ඔය වකුගඩු රෝගේ පිළිකා රෝගේ ගමකවත් තිබ්බද නැහැ? දැන් නැද්ද උණ හෙම්බිරිස්සාව ගන්නට? හැම තැනම තියෙනවා. වෛද්‍යවරු කියන්නේ ආසනික් වලින් ලෝක හැදෙන්නේ. මම හිතන්නේ පළවෙනි වකුගඩු රෝගිය හම්බෙන්නේ 84 මැද වච්චේ 1984. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරා වසවිස වෙළඳාම පරිහරණය කවදාවත් කරන්න එපා කියලා. නොකල යුතු දේවල් කරන්න ගත්තට පස්සේ මොකද වෙන්නේ? මුළු පවුලක් නෙමෙයි සමාජයක් රටක් විනාශ වෙනවා. බුදුවරු දේශනා කරේ නොකරන්නම කියලා ඒකයි. අම්මලාට තාත්තලාට දරුවන්ට පවුල් පිටින් මම යෝජනා කරනවා. මම මගේ පළවෙනි රූපවාහිනී වැඩසටහනේ දේශනා කරේ ජීවිතේ කිසිම දෙයක් ගැන අවබෝධයක් නැත්තම් බුද්ධවත විතරක් කරන්න. අපේ මේ තරුණ මහත්තුරු මේ ශබ්ද විකාශන යන්ත්‍ර ඇහෙන මානෙත් එක්ක කොනේ ඉන්නවා නම් ඔය අද ගෙදර යන්න ගිහිල්ලා අර අපි පහන තියෙන බුදු පිළිමේ තියෙනව නේද? කවුද මේවා කරන්න ඕන? තරුණ මහත්තුරු කරන්න ඕන. ඔය බුදු පිළිමේ අරගෙනනේ පහන තියෙන තැන හොඳට සුද්ධ කරන්න. කාටද මම මේ කියන්නේ? කොල්ලොන්ට කියන්නේ. හෙට ඉර පායනව සත්තයි හොඳට මතක තියාගන්න. ඔය කුණු හරපයක්වත් ආය කියන්නේ. බුද්ධ වත කරන මිනිස්සුන්ට වරදින්න දෙන්නේ නැහැ. අපේ තරුණයෝ අද ගිහිල්ලා බුදු පිළිමේ හොඳට නාවන්න සෝදන්න. අපේ බුදුහාමුදුරුවෝ හරි ගෞරවයෙන් කරලා සුද්ධ එකටම කරන්න. හෙට උදේ කීයට හරි ගමන්නේ හැරිච්ච වෙලාවට බුදුහාමුදුරුවන්ට අර බැරි වෙයිද ගෙදර පොඩි කෝප්ප විදුරු තියෙනවනේ දෝකට වතුර ටිකක් දාලා උන්වහන්සේට පැන් වීදුරුවක් පූජා කරන්න. බුදුහාමුදුරුවන්ට කවුද මේක කරන්න ඕනේ? ලෝකේ පුද්ගලික වශයෙන් දන් දීලා ඉහළ මානිසංස ලබන්න පුළුවන් උත්තමයා කවුද? බුදුහාමුදුරුවෝ. බැරිකමද නොකරනකමද? මේක අපේ තරුණ මහත්තුරු හෙට ඉඳන් කරන්න. ඔකේ මහ දෙයක් නෑ බුදුහාමුදුරුවන්ට නේ. අද ගියා පහන තියෙන තැන හොඳට සුද්ධ පවිත්‍ර කරා. බුදු පිළිමේ හොඳට දෝවණය කරා. හෙට උදේ නැගිට්ටා පොඩි වීදුරුවක් ගත්තා වතුර ටිකක් ඕකට දැම්මා. අය මුතුෙන් ගාථා කියන්න ලෑස්ති වෙන්න ඕනේ.
උදේ පාන්දර නැගිටලා මගේ බුදුහාමුදුරුවන්ටනේ පැන්වීදුරුව තියලා අත් දෙක නලලට ගන්නකොට ඇතිවෙන හැඟීම සැකයි වගේ නම් මම කියනවට කරන්නකෝ. ගෙවල් වල උයනවනේ උදේට මොනා හරි සම්බෝලයි බතුයි හරි කමන්නේ ඔය පැහැෙන හොද්දෙන් හරි මැද්දෙන් අරගෙන ඔය පොඩි පීරිසියකට බත් හැන්දි භාගයක් විතර දාන්න. ඕක දාලා මේක අපේ අම්මලා කරන්න. තාත්තගේ අතට දෙන්න. පූජා කරන්න කියලා. අමුතුවෙන් ගාථා කියන්න ඕන. බුදුහාමුදුරුවන්ට දන් හැන්දක් හරි පූජා කරගන්න තියෙන එකම ආත්මය මොකද්ද? ඇයි මේවා ගෙවල් වල කරන්නේ නැත්තේ? මේක අපේ තාත්තලා කරන්න ඕනේ. හැන්දෑවේ අම්මයි තාත්තයි ගෙදර එකට බුදුන් වදින්න. ඔච්චරයි. සති 3ක් කරන්න. එහෙම සකයි වගේ නම් අද්දුටුවයි ප්‍රත්‍යක්ෂයි පින්නතුනේ සමහර තරුණයෝ කියනවා. ඔය තියෙන මුස්පෙන්තු ගති සේර මැරිලා යනවා. ඔය අතබුතනතු සමහරක් කොල්ලෝ ඉන්නව නේද? ඔය සේර මැරිලා යනවා. කරන්නේ මොකද්ද කියන්නේ මොකද්ද කියලා හිතා ගන්න බැරුව ඉන්නවනේ. ඔය සේරම නැති වෙනවා. අම්මා තාත්තා දරුවා හරි පුදුම විදියට ආදරෙන් ඉදී. හැන්දෑවේ අම්මයි තාත්තයි ගෙදර බුදුන් වදින්න. දරුවොත් එක්ක හුවෙන් ඔච්චරයි. මම කියනවට කරන්නකෝ. එක ගෙදරකවත් ආයෙත් තෝ කියලාවත් කතා කරන එකක් නැහැ. අසමගිය අසතුටක් කවදාවත් ඇති වෙන්නේ. එක දෙයක් විශ්වාස කරන්න. බුද්ධ වත කරන මිනිස්සුන්ට කවදාවත් පින්නතුනි වරදින්නේ නැහැ. කවදාවත් අකුසලයක් වෙන්න දෙන්නේ. අවඩක් වෙන්න දෙන්නේ. හේතුව නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං. අපිට අපේ බුදුහාමුදුරුවන්ගෙන් තොර සරණක් නැහැ. මිනිස්සෙක් වෙලා ඉපදුනහම මැරෙන්න කලින් තේරුම් ගන්න ඕන වැදගත් කාරණයක් තියෙනවා. මැරෙන්න කලින් තේරුම් ගන්න ඕන අපි මැරෙනවා කියලා. පැහැදිලිද මං කියන්නේ? බුදුරු උගන්වන්නේ ජාතිය, ජරාව, ව්‍යාධිය, මරණය මේ හැම කෙනෙක්ම දන්නවනේ අපි ඉපදිලා ඉන්නේ කියලා. ඕක නොදන්න කවුරුවත් ඉන්නවද? නැහැ. සේරම දන්නවා. අපි කවුරුත් දන්නවා මැරෙනවා කියලා. අපේ ගංගවල වල ඉන්නවනේ අර මැරෙන්නේ නැහැ කියලා හිතාගෙන ජීවත් වෙන මිනිස්සු. මේ බොහොම ටික කාලයයි මේ තියෙන්නේ. අපි කවුරුවත් අවුරුදු 7-800ක් ඉන්නවද? මේ අවුරුදු 50ක් 60ක් උපරිම 70ක් ඉඳි මැරලා යනවනේ. මේ අවුරුදු 70 වෙනුත් අවුරුදු 25ක් විතර අරපුවාම දඩබ්බර කාලෙට තව අවුරුදු 45ක් විතර තමයි දැනුම් තේරුම්කම් තියෙන විදියට ඉන්න වෙන්නේ. එකටම මතක තියාගන්න මේ බොහොම ටික කාලයයි අපිට තියෙන්නේ. මේ පුංචි කාලය තුල මේ ඇටකටු ගොඩක් වහගත්ත මස් ගොඩක් නඩත්තු කරන්න මොනවාද අපි නොකරන්නේ? මේ ඇටකටු ගොඩක් තියෙනවා, මේ මස් ගොඩක් තියෙනවා. මේක නඩත්තු කරන්න මොනවාද නොකරන්නේ? එදිරිවාදිකම් පිරිමහන්නේ මොකේද? මේ මස් ගොඩ නඩත්තු කරන්න වෙන මොකේද? වෛරක්කාරකම් පිරිමහන් මස් ගොඩ නඩත්තු කරන්න. තේරුම් ගන්න අපි හරි මුලාවකට අහු වෙලා ඉන්නේ. බුදුවරු උගන්වන්නේ අත්තාහි
අත්තනෝ නත්ති. අපිට අපිවත් නැති මේ ශරීරය අපිට අපිවත් නැහැ. අපි නඩත්තු කරන මේ මස් ගොඩෙන් මගේ ඇඟෙන් මටවත් වැඩක් නැහැ පින්නතුනේ. මේක හොඳට තේරුම් ගන්න ඕනේ. අපිට අපිත් නැති වෙනවා ඒ බුදුවරු උගන්වපු ව්‍යාධියට ජරාවටපත් වුණාට පස්සේ කවුද ඉන්නේ මෙතන ඕකටපත් වෙන්නේ නැති? ඒ හින්දා ඔය බැනගෙන ගහමරාගෙන මේකේ පහදන්න දෙයක් නැහැ. මේකේ බෙදා ගන්න දෙයක් නැහැ. මිනිස්සු මේවා තේරුම් ගත්තට පිළිගන්න කැමති නැහැ. එකටම ජීවිතේ පුරුදු වෙන්න. බෝධිසත්වයන්ට අන්තිමේට සසර කලකිරුණේ මොනා දැකලාද? අරනේ ලෙඩෙක් මහල්ලෙක් මලකඳක් හාමුදුරු කෙනෙක්. මම මේ බණ පටන් ගන්න කලින් වෙනද කරන දැනුවත් කිරීම ටිකක් තියෙනවා දැන් කරනවා හොඳේ. ඔය තෙරපෙන්න ඉන්න එපා. ඔය පුළුවන් නම් ටිකක් හුලං වදින්න ඉන්න. ඇයි ඒ? අනේ ඔය ඇත්තන්ට හුලං ගන්න මට තියෙන උමනාවක් නෙමෙයි. පින්නතුනේ කලන්තේ දානවා තව ටිකකින් ඕම් බලන්නකෝ. කියන්නේ එහෙම නැහැ වැටුනහම හාඳුරුවන් කට කියලා හොඳේ. මං අවුරුද්දට බණ 500ක් විතර කියනවනේ. මොන ඔහොම ඉන්නකොට ඉන්න බෑ ගොඩක් වෙලා. ඉතින් ඔය ඇත්තන්ට ඒක පේන්නේ නැහැ. ඒක පේන්නේ කාටද? ඒක පේන්නේ මට. I think ගලේ වෙල විතරක් අමුතුවෙන් හැදෙනවයි. කොහෙවත් එහෙම අඟලක්වත් ඈත් වෙලා නැහැ කිව්වට කොහෙත් ඔහොම තමයි. එවනන්ට කියන එක මගේ වැඩ. ඔය පන්සලේ ඉඩ තියෙනවත් දන්නේ නැහැ. ඒ තියෙන විදිහට ටිකක් ඈත් වෙලා ඉන්න. පොඩි කට්ටිය පරිස්සම් කරගන්න. ඔය දැන් ඔය සෙන්නගේ මැද්දේ පොඩි එකෙක් ඉන්නකොට දණිය ගාවට වගේ ඉන්නේ. ඒකට හුස්ම ගන්නත් බෑ මොකවත් බෑ. එතකොට වැඩිහිටි කිරියම්මලා කිරියත්තලා ටිකක් හරි ඌමනාවෙන් බලන්න. ඔය හරි අවධානයෙන් ඉන්න මහ ඛේදවාචක වෙලා තියෙනවා පින්නතුනේ. පෑගිලා තියෙනවා ඒක කියන්නේ. අවසානයේ නවුස් කරන්න තියන්න එපා. යතුරු කැරලි 15ක් විතර වේදිකාවට ගේනවා කාගේද කියලා නවුස් කරනවා. එහෙනම් ඔය ටිකක් අර නේ ඈත් වෙලා ඉන්න බලන්න. ඈත් වෙනකොට බලන්න ළඟ කාණු එහෙම තියනවාද කියලා හොඳේ. පින්නතුනේ බෝධිසත්වයන්ට අන්තිමේට සසර කල කිරුණේ සතර පෙර නිමිති දැකලානේ. දැන් මෙතන අඩු මල කඳක් නෙමෙයිද? ඊටු තුනම තියෙන ලෙඩ්ඩු ඉන්නවා, මහල්ලු ඉන්නවා, හාමුදුරු ඉන්නවා. ඔය කවද්ද කල කිරුණේ? කවද්ද අපිරියවුනේ? කවද්ද යථාර්ථයේ තේරුම් ගියේ? ජීවිතේ පුරුදු වෙන්න මිනිස්සෙක් කියලා ඉපදුනහම අපි ලෙඩ වෙනවා, අපි ව්‍යාධියටපත් වෙනවා, අපි මැරෙනවා කියලා තේරුම් ගන්න. එතකොට අපේ තියෙන ඔය බයිනෝ හොගාලා ඔවම තමයි. ඔය ඉඳගෙන ඉන්න මිනිස්සුන්ගේ හිතේ තියෙන වෛරය මොකද්ද? හිටගෙන ඉන්නේ උන් මරාගෙන කණ්ඩ හිතෙනවා. ඇයි පේන්නේ? බණ තියෙන 8 නම් 6ට විතර ඇවිල්ලා පුටු වලින් ඉඳ ගන්නවා. 10ට විතර ඇවිල්ලා පුටු ඉස්සරහින් හිට ගන්නවා. කේන්තිය සාධාරණයි. ඔය ඕන එක. කාලෙකින් ලැබිච්ච මනුෂ්‍ය ආත්ම භාවය මතක තියාගන්න. මේක පින්නතුණු නිස්කාරණේ නාස්ති කරන්න එපා.
මේක නිස්කාරණේ අපත් කරන්න එපා. මරණානුස්සති කමඨහං දේශනාව තුල භාග්‍යවතුන් වහන්සේ පැහැදිලි කරනවා බුදුහාමුදුරුවෝ උගන්වනවා කමඨහං දේශනාව තුල දැන් ඉඳගන්න ඩොට් වෙන්නත් දෙකක් කරන්න බෑනේ. ඉතින් පොඩ ඉවසගෙන ඉන්න වෙනවා බොහෝ දේවල් නේ. කන්තකස්ස වෙන්නයි නිරංජනගෙන් පයින්නයි දෙකම බෑනේ. දෙකෙන් එකක් තමයි පුළුවන්. එනිසා පින්නතුනි මේ ඉඩ පහඩු තියෙන ප්‍රමාණය හැටියට ගසනවා තව ටිකක් වෙලා හිටගෙන හිටියනවා. හොඳයි පින්නතුනේ මනුස්සයෙක් වෙලා ඉපදුනහම ජීවිතේ වඩන්න ඕන එකක් තමයි මරණානුස්සතිය කියලා කියන්නේ. මරණානුස්සති කමඨහං දේශනාව තුල බුදුහාමුදුරුවෝ උගන්වනවා මරණානුස්සති කමඨහං දේශනාව තුල භාග්‍යවතුන් වහන්සේ පැහැදිලි කරනවා. දැන් මේ පින්නතුන් අද මෙතන බණ අහා ඉන්නවනේ. හිතන්නකො හෙට ගෙදර ගියා කියලා. පින්නතුනි අපිට පොඩි අර කලන්තයක් ඇති වෙනවා. මේ හැම කෙනාම මිනිස්සෙක් විදිහට මේ ජරාව ව්‍යාධිය කියන එක මෙනෙහි කරන්න ඕනේ. එතකොට අපේ තියෙන ඔය කැත ගති අපේ තියෙන කැතකම් නැති වෙලා යනවා. උන්වහන්සේ දේශනාව තුල අවස්ථා 7ක් පැහැදිලි කරනවා. ඉන් එකක වගේ තමයි පැහැදිලි වෙන්නේ අවබෝධ කරගන්න පුළුවන් වෙන්නේ පින්නතුනි ජරා ව්‍යාධියේ මූලික අවධිය ඔයත් දැන් අදනේ මේ ඇඟිලි කරුවස්සෙන් මඩ ඉලිප්පෙන්න පුළුවන් මට්ටමට මහ පොළොවේ පය ගහන්න පුළුවන් නේ දැන් දරා ගන්න පුළුවන්. හිතන්න අපි හෙට ගෙදර ගියාට පස්සේ අපිට පොඩි කලන්තයක් හැදෙනවා. මම මේ දේශනා කරන්නේ පින්නතුනි මේ මස් ගොඩට වෙන දේ. මම මේ දේශනා කරන්නේ අපිට වෙන දේ. පොඩි කලන්තයක් හැදුනට පස්සේ අපි වෛද්‍යවරු ගාවට ගියපුවාම වෛද්‍යවරු කියනවා අපිට දියවැඩියා රෝගය හැදිලා තියෙන්නේ. මේක බුන්නතුනි මට වෙන්න පුළුවන් ඔයත්තන්ට වෙන්න පුළුවන්. ඊට පස්සේ දියවැඩියා රෝගීන්ට වෛද්‍යවරු දෙන ප්‍රමුඛතම අවවාදයක් තමයි කකුලේ තුවාල හදාගන්න එපා කියලා. මේ අපි මස් ගොඩ නඩත්තු කරාට පින්නතුනි අපිට අපි නැති වෙන හැටි අද මහ පොළොවේ පය ගහලා ආවට පස්සේ ඔය තුවාලේ එතුවට පස්සේ අපිට පුළුවන් දායි මේකේ පය ගහන්න. ඔන්න පින්නතුනි මූලික අධීර පටන් ගන්නවා මරණානුස්සතිය. අපිට අපි නැති වෙන්න පටන් ගන්නවා. එතකොට පුළුවන් ද මගේ කියලා නඩත්තු කරපු කුඹුර මගේ කියලා නඩත්තු කරපු වෙල මගේ කියලා නඩත්තු කරපු වත්ත මගේ ගෙදර වත් මට ඕන විදිහට ඇවිදින්න බැරුව යනවා. දැන් කල්පනා කරන්න ඕනේ මෙහෙම වෙන අපිනේ. දියවැඩියා රෝගීන්ගේ ස්වභාවය තමයි එහෙම තුවාලයක් ආපුවාම පින්නතුනේ ඒවා අර සුද්ධ කර කර බෙහෙත් දානවා මිසක් කල් ආය හොඳ වෙන්නේ ඒව නෙමෙයි. කකුල කපන කම්ම මොකද වෙන්නේ? මට අර රාගම් වෛද්‍යවරයෙක් කියනවා
අවුරුදු 35ක 40ක විතර කෙනෙක් දියවැඩියාව හැදලා කකුල කපලා අතට ගත්තට පස්සේ ඩස්බින් එකට දාන්න ડોක්ටර් කියනවා මේ කකුල කපලා අතට ගත්තාම තේරෙනවලු මේ මොකක්ද මේ ජීවිතේ මේ කෑලි කපයින් කරන්න වෙන එකට නෙමෙයි ඔට්ටු වෙන්නේ. මේ 90ක් රෝග 90ක් ව්‍යාධීන්ගෙන් ගහන වෙච්ච මේ ඇස් දෙක පිනවන්නනේ ඔට්ටු වෙන්නේ. මේ කන් දෙක පිනවන්නනේ ඔට්ටු වෙන්නේ. වෙන මොකේද? මේ මස් ගොඩක් නඩත්තු කරන්න අපි වෙන මහන්සියා. එනිසා අපිට අපිවත් නැති වෙන ලෝකයේ තුල මිනිස්සු වෙලා ඉපදුනාම පුරුදු වෙන්න. ඔය වෛරක්කාරකමවත් නැති කරලා මැරෙන්න. මිනිස්සු වෙලා ඉපදුනාම පුරුදු වෙන්න තරහ ගතියවත් නැති කරලා මැරෙන්න. මම ඔය ගියා අපේ හාමුදුරු කෙනෙක්ගේ තාත්තා කෙනෙකුට පිරිත් කියන්න. ගියාට පස්සේ ඔය දියවැඩියා රෝගීන්ට ලෙඩක් හැදෙනවා යටිපතුල් කහ වෙන එක. තාත්තයි කහුල් දෙකම කපන්න වුණා. ඒවා ඉතින් කර්මානුරූපව හැදෙන දේවල්. මෙතන ඉන්න කාටද දියවැඩියාව නැත්තේ? බහුතරයකට ඕවා තියෙනවා. තාත්තට හොඳට සල්ලි තියෙනවා, දරුවෝ ඉන්නවා, සලකනවා, බලනවා, කිසි ගැටලුවක් නැහැ. බුදුහාමුදුරුවෝ උගන්වලා තියෙනවා ජරාවට ව්‍යාධියටපත් වුණාම ඉස්සරලම අපිට අපේ ප්‍රියතමයන් නැති වෙලා යනවා. ඉස්සරලම අපිට අපි කැමති දේවල් සියල්ල නැති වෙලා යනවා. සාමාන්‍යයෙන් ගෙදරක ඉන්නකොට රැට සද්දයක් බද්දයක් ඇහුණාම ඉස්සරලම අපේ තාත්තලා නේද එළියට එන්නේ. මොකද්ද කියලා බලන්න. පින්නතනේ මානසිකවත් විඳවන්න ගන්නව රසනීප වෙලා ඇඳ උඩ ඉන්නකොට ඕනතරම් ලෙඩුණ්ඩ පිරිත් කියන්න ගියපුවාම කියනවා හාමුදුරනේ පුදුම අසරණකමක් තියෙන්නේ. මේ අපිට වෙන දේ. අර තාත්තා කකුල් දෙකම කපලා ඇඳ උඩ දාලා ඉන්නකොට දරුවෝ හොඳට සලකනවනේ අර කොමඩ් එක තියෙන නේ අර රෝද පුටු ගෙනල්ලා ඒ පහසුකම් හොඳට හදලා දෙනවා. අනේ අර ගෙදර පොඩි එකා රෝද පුටුව තල්ලු දාගෙන ගිහිල්ලා සාලෙට දාලා දුව ගියා සමිතියට. ඒ තාත්තා මට කියනවා පුළුවන් නම් හැමදාම හැම බණකම මේවා කියලා මිනිස්සුන්ට තේරුම් කරවන්න. ජීවිතේ අප්‍රසන්නම වැඩක් තමයි දැන දැන මල මුත්‍රා කරන එක ඉන්න ඇඳේ. ඒ තාත්තා කියනවා හාමුදුරනේ දැන දැන මුත්‍රා කරන්න උනවලු ඇඳේ. ඔයිට වඩා මොකද්ද අපි පත් වෙන අසරණකම? කොනම්බුව කොරස්සා සල්ලි ගණන්කාරකම් බුදුවරු කියපු වගේ තියෙන මහා විස්මිත ආශ්චර්යමත් භාවය. ඒ වගේ තියෙන ප්‍රායෝගිකත්වය නේ පුත්තා මත්ති ධනම් මත්ති ඉති බාලෝ විහඤ්ඤති. දරුවෝ ඉන්නවා ධනෙ තියෙනවා. උන්වහන්සේ අහනවා අත්තාහි අත්තනෝ නැත්ති අපිට අපිත් නැති වෙනකොට. හරි ආසාවෙන් ඔට්ටු තට්ටු වෙච්ච මගේ කකුල් දෙකත් මට නැති වෙනකොට අපිට අපි නැති වෙන කුතෝ පුත්තෝ කුතෝ දන. කවර ධනයක්ද කවර පුත්තුද? එනිසා හොඳට මතක තියාගන්න අපි කවුරුත් ජරාවට පත් වෙන මිනිස්සු. අපි කවුරුත් ව්‍යාධියට පත් වෙන මිනිස්සු. මේක ඔය වෛරක්කාරකම් පරිමහණ්ඩ එදිරිවාදිකම් පරිමහණ්ඩ කාලයක් නෑ. මේ කාල සීමාව තුල බොහොම පුංචි වැඩ ටිකක් තියෙන්නේ සබ්බපා පස්සා කරනම් පුරුදු වෙන්න සියලු පව් නොකළ යුතුය.
කුසලස්ස උපසම්පදා කුසල් පමණක් වැඩි දියුණු කළ යුතුය. මම මෙහෙම දේශනා කරන්න හේතුව තමයි අපේ අම්මලා තාත්තලා ඕන තරම් ඔය පින්දහම් කරනවනේ. ඕන තරම් දන් දෙනවා. ජීවිතේ දෙනවා වගේ සමහරු කියනව නේද අපි උන්ට ඒ කාලේ මෙහෙමයි කරුවේ කියලා. දෙන්න දීලා අතාරින්න පුරුදු වෙන්න. අර දන්නව නේද පින්නතුනේ මට්ට කුණ්ඩලීගේ තාත්තා කවුද? අදින්න පුබ්බග. හොඳ සල්ලිකාරයෙක්. අම්මෝ කුණු ගතියක් තිබ්බා. ඔය ගම්වලත් ඉන්න හැම මිනිස්සු. සමහරු ඉන්නවා පොළට යන්නේ පහෙන් පස්සේ. ඔව් මතක් නැති අපේ ගමේ අහවලා වායි කියලා. ඇයි හොඳම බඩු ගන්න එපේ. ඒ හින්දා පහෙන් පස්සේ යන්නේ. ගිහිල්ලා මිනිහා තෝරන හර ගොඩවල් වල. හිල් 25ක් තියෙනවනේ ගන්න එක බඩු ගෙඩියක. ගණන් අඩු වෙන්නේ. අර තියෙන කුණු ගොඩවල් සේරම දාගෙන එනවා. මගේ කන බොන ඒවා ගැන කියනව නෙමෙයි. එහෙම ගම්වල ඉන්නවා පින්නතුනේ. සමහරු ඉන්නව නේද ඔය කොච්චර තිබ්බත් මහා අපා දුක් විඳින මිනිස්සු ඉන්නවනේ. කන්නේ අදින්නේ නැන්නේ. සමහරු ඉන්නවා කොච්චර තිබ්බත් මේ රාත් 12ටත් හරක් අරගෙන යනවනේ. කිසි සැනසීමක් නැන්නේ. වැඩට ගිහිල්ලා ඇවිල්ලා සමහර රාත් තිස්සේ ටෝච් ගහගෙන වැඩ කරන මිනිස්සු ඉන්නවා. මහරය හානවනේ පින්නතුනේ ටෝච් ගහගෙන. ඉස්ම යන්න තියෙනවා. කුලියට හාන්නේ ඇයි? දෙන්න වෙනවනේ. අර ගෙදර අර දුවන ට්‍රැක්ටරේ මිනිහම හානවා. ඔය ගලේ වල පැත්ත එහෙම නැතුව ඉතින් මං කියන්නේ බොහෝ පැති වල ඔහොම තමයි. මොකද්ද? තැඹිලි වැක්කරනවා. හදිස්සියකට දානයකට ගන්න හප්පම කියනවා අපූර්වට කියනවනේ පැහිලා නැහැ කියලා. මේ මිනිස්සු ඔය අදින්න පුබ්බකල. ඇයි ඔහම වෙන්නේ?